මේතා මමාසනාවන්ත ප්‍රවෘත්තිය හද සසල කරන වෙන්නප්පුව සිසුවියගේ කතාව අධික ලෙස රුධිරය වහනේ වෙලා මගේ රෝස මල පොඩිපට්ටම් කරලා ගෙදර යවන්නද ඉස්කෝලේ යව්වේ මවකගේ කඳුළු සකකාර ගුරුවරියන් දෙදෙනා රිමාන් කර තිබෙනවා. මේ අමරනන්ද විජේසේකර මහවැව සිට වාර්තා කරන්නේ මගේ රත්තරන් දුවේ. අපි කොච්චර අමාරුවෙන්ද ඔයාව ලොකු මහත් කරලා ඉගැන්නුවේ. වැරද්දක් කළා නම් ගුරුවරුන්ට පොඩි දඬුවමක් දෙන්න තිබුණනේ දෙයියනේ. මගේ සුදු රෝස මල පොඩිපට්ටම් කරලා මේ විදියට දරේවන්නද ඉස්කෝලේ යව්වේ. ගුරුවරියන් දෙදෙනෙක් විසින් පහර දී රෝහල්ගත කිරීමෙන් පසුව මිය ගිය රමේෂා දිනිති දියණියගේ මවවන ශාලිකා රුවන්දිගේ නිසල දේහයාසල මව හඬා වැළපෙමින් එලෙස කරන ප්‍රකාශය තමයි ඒ වාර්තාවේ සටහන් කර තිබෙන්නේ. අනුවේදනීය ප්‍රවෘත්තිය. ඉකුත් අගෝස්තු 9 වන 10 වසරේ ඉගෙනම ලබමින් සිටි මිය ගිය සිසුවිය ඇතුළු සිසුවියන් තිදෙනෙකු පාසල ආරම්භ වීමෙන් පසුව පන්ති කාමරය තුළ නොසිටි බව පවසමින් පන්ති භාර ගුරුවරිය විසින් සිසුවියන් දෙනාට අතින් පහර දී ඇති බව සිදු කළ පොලිස් පරීක්ෂණවලදී හෙළි වෙලා තියෙනවා. එමෙන්ම පාසලේ නියෝජ්‍ය විදුහල්පතිවරයද සිද්ධිය විමසා මියගිය සිසුවියට අතින් මුහුණට පහර ඉල්ල කර ඇය පාසලේ මිදුලේ දැඩි අවරශ්මිය ඇති ස්ථානයක දනගස්වා ඇති අතර එම අවස්ථාවේ ක්ලාන්ත වී ඇද වැටි ඇති ඇයව පසුව සැක්කාර ගුරුවරියන් දෙදෙනා මියගිය සිසුවිය පන්ති කාමරය තුළට ගෙන ගොස් බංකුවක තබා දෙමාපියන්ට දුරකථන පණිවිඩයක් දී පාසලට ගෙන්වා ගැනීමෙන් පසුව දෙමාපියන් ඇයව මාරවිල මූලික රෝහලට ඇතුළත් කර ඇති බව තමයි එම විමර්ශන වාර්තාවේ සටහන් කර තිබෙන්නේ. ඒ ඉතාම අමානුෂික සංවේදී සිද්ධිය. ගුරුවරියන් දෙදෙනෙකු පහර දීමෙන් රෝහල්ගතව සිටි වෙන්නප්පුවේ සිසුවිය මිය යයි මේ මෝබින් පුවප්පතත් එම අවාසනාවන්ත සිද්ධිය වාර්තා කර තිබෙනවා. අද පුවප්පතේ වාර්තාවටත් එමු. ගුරුවරියන් දෙදෙනෙක්ගේ පහර කෑ සිසුවිය රෝහලේදී මරුට. අපමත සිටි ගුරුවරියන් දෙදෙනා යළි රිමාන් කර තිබෙන බවයි අද පුවප්පතේ මුල් පිටුවේ වාර්තාවකම සටහන් කර තිබෙන්නේ. Thank you.